වෙල්කම් ටු අයිරල් බීම් කිඩ්ස්. ඔන්න පුතේ අද අපි කතා කරන්න යන්නේ අව්ව, වැස්ස, කුණාටු, අකුණු මෙන්න මේවට අපි ඉංග්‍රීසියෙන් කියන නම් මොනවද කියන එක ගැන. මුලින්ම අපි ඉගෙන ගමුකෝ කාලගුණයට මොකක්ද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. කාලගුණයට අපි weather කියලා කියනවා. weather. ඔන්න අපි ඉරට කියනවනේ sun කියලා. එතකොට හොඳට ඉර පහයපු දවසකට අපි කියනවා sunny day කියලා. ඊළඟට වැස්සට අපි rain කියලා කියනවනේ. එහෙනම් හොඳටම වහින දවසකට අපි කියනවා rainy day කියලා. අපි වලාකුළු වලට මොකක්ද පුතේ කියන්නේ? cloud කියලා කියනවා. එහෙනම් වලාකුළු වලින් පිරීච්ච අහසක් තියෙන දවසකට cloudy කියලා අපිට කියන්න පුළුවන්. වලාකුළු වලින් පිරුණ අහසකට තමයි අපි cloudy කියලා කියන්නේ. ඊළඟට වහිනකොට අකුණු ගහනවනේ. මෙන්න මේ අකුණුත් එක්ක එළියක් එනවනේ. මේ එළියට අපි කියනවා lightning කියලා. එහෙනම් අකුණු වලට මොකක්ද අපි කියන්නේ? lightning කියලා කියනවා. ඊළඟට හුළඟට අපි wind කියලා කියනවා. හොඳටම හුළං හමන දවසකට සුළි සුළං තියෙනකොට අපිට කියන්න පුළුවන් windy කියලා. ඊළඟට පැහැදිලි අහසක් නිල් පාට අහසක ලස්සනට සුදු පාට වලාකුළු තියෙනවා නම් ඔන්න පැහැදිලි අහසට අපි ඉංග්‍රීසියෙන් කියනවා clear sky කියලා. මොකද්ද? clear sky. ඊට පස්සේ පුතේ ඔන්න ඔයාලා දැනගන්න ඕනේ දේ දුන්නට මොකක්ද අපි කියන්නේ කියලා. දේ දුන්නට අපි කියනවා rainbow කියලා. දැන් බලන්න පුතේ මොනවද අපි ඉගෙන ගත්ත වචන ටික? weather, sunny day, rainy day, cloudy, lightning, windy, clear sky, rainbow. මෙන්න මේ වචන ටික පාඩම් කරගෙන ඔන්න හැමදාම උදේට අද දවසේ කාලගුණේ කොහොමද කියලා ඔයාලට පුළුවන් කියන්න.